දිනු ක්‍රියේෂන්ස් එත ඔන්න ආදරයෙන් පිළිගන්න ඔන්න තවත් වීඩියෝ එකක් අරගෙන මම ආවා. අද අපි මල් කූඩියක් හදමු. කොහොමද හදන්නේ කියලා ඉතින් බලා ගන්න. මේ මල් කූඩිය ඉතින් මොන්ඩිසෝරි ගෙනියන්න චූටි ළමයින්ට එහෙම ගොඩක් වටිනවා. හරිම ලස්සනයි. ඒ වගේම පොල් කොළ වලිනුත් හදන්න පුළුවන්. ඔන්න තවත් ආරංචියක් තමයි පොල් කොළ වලිනුත් හදන්න පුළුවන් මේක. ඒ වගේම තල කොළ, පන් වගේ ඔයාලට සමහරක් විට ගෙදර නැත්තම් කඩෙන් ගන්න පුළුවන් පුංචි පටි තියෙනවා. එක එක જાති පටි જાති තියෙනවා. ඔයාලා දැකලාදී වට්ටු පෙට්ටියෙම වියලා තියෙන පටි જાති. අන්න ඒ වලිනුත් මේක මල් කුඩි හදාගන්න පුළුවන්. සමහරක් දේවල් තමයි ඉතින් හදන්න බැරි. ඒ වුණාට මං හිතනවා ඔයාලා ඒ වගේ මොනා හරිම තියෙන දෙයකින් ওই පුංචි දේවල් try කරලා බලනවා නම් හොඳයි. ඔයාලට පුළුවන් ද බැරිද කියලා try කරලා බලනවා නම් ඉතින් ගොඩක් හොඳයි. මේ ඉතින් මුල වියන හැටි ඉතින් ඔයාලා කලින් මල් වට්ටියක් වියාපු වීඩියෝ එකේදීත් ඔයාලා දකින්න ඇති. මම ඔයාලට කියලා දුන්නා කොහොමද වියන්නේ කියලා. මුල ආරම්භය ගන්න කොහොමද කියලා මම කියලා දුන්නා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක පැහැදිලි කියලා. මම යට පියන වියාගෙන අවසానයි. මෙන්න මේ විදිහට අවසන් කරන්නයි තියෙන්නේ. දැන් අපි උඩට වියාගෙන යමු. මම මේ මහතට අරන් තින්නේ කොලයක් නන් නෙමෙයි. ඉරට්ටත් එක්ක ඉරට්ට ගලවන ගමන් ඉරටත් එක්ක පුංචි කොලයකුත් රඳවලාම ගලවනවා. ඒ කියන්නේ ඉරට්ට තියෙන තැනින්ම අපි කොලෙන් අයින් කරන්නේ නැතුව ඉරට්ට කොලෙන් පුංචි කෑල්ලකුත් එක්ක ඉරට්ට අයින් කරනවා. එතකොට ගොඩක් ශක්තිමත්. ඉතින් ඇත්තටම මේ මම කලර් කරලා තියෙන්නේ මම ඔයාලට තල් කොළ පාට කරන හැටි වීඩියෝ එකකුත් ගෙනල්ලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේකත් බලන්න පුළුවන්. ඔයාලට ඉගෙන ගන්න දෙයක් තියෙනවා නම් මේකේ ඇත්තටම මට ලයික් කරන්න, ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඒ වගේම අඩුපාඩු වෙන්න ඕනේ දේවල්, ඒ වගේම ඔයාලට අවශ්‍ය කරන උපකරණයක් තියෙනවා නම් හදාගන්න. ඒ වගේ දේවල් ඔයාලා කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. හැම වීඩියෝ එකකම notification එකක් ගෙන ගන්න පුළුවන් ඔයාලට.
හරි අපි වියාගෙන අවසానයි. දැන් අපි මේකට අඬ දාගන්න හැටි බලාගමු. මේ විදියට ඔයාලට මීට වඩා ලොකුවට මේක වියා ගන්නත් පුළුවන්. මම වියන ප්‍රමාණයට වඩා ලොකුවට. ඒ වගේම මේක තව ගොඩක් ලොකුවට වියා ගන්නවා නම් තල් ඉරටු 2 3 වගේ වශයෙන් වැඩි කරලා දාගෙන වියා ගන්න පුළුවන්. මල් කූඩ විතරක් නෙමෙයි. ඉතින් පළතුරු කූඩ ඒ වගේ ඕනම දෙයක් තියාගන්න පුළුවන් විදිහට ලොකුවට මේක හදන්න පුළුවන්. මම මේ පුංචි දේවල් හදලා පෙන්නුවට ඇත්තටම ලොකු දේවල් වීඩියෝ කරන්න අමාරු නිසා එහෙම පෙන්නන්නේ. ඕන්න මම අඬ වියාගෙන අවසානයේ ඔයාලා දැක්ක මම අඬ වියාගත්ත හැටි. මේ තියෙන්නේ මගේ මල් කෝඩේ.